ගම්මිරිස් තියෙන්නේ. ඔව් ගම්මිරිස්. ඔව්, අර මේ තුඩ ඩිංග නෑ හොඳේ. ඒ තුඩ චුට්ට නෑ. අර අතර වැටක් තියෙනවනේ. ඔව් ඔව් ඔව්. මම වැටක් තියෙනවා එතන වැටක් ගහලා. පාරට මූණනේ. ඔව් එහෙන් පාරට මූණ තියෙනවා. අර දිගටමනේ. මේ පොල් ගස් ටික තියෙනවා. අර පොල් පේන පොල් ගස් ටික තියෙනවනේ. ඔව් ඔව්. එහා පෙන්නන්න. මේකෙන් මේ උඩ තියෙන අර වැටිය. අර උඩ අර උඩ මුදුනේ. ඔව් ඔව් මුදුනේ අර වැටිය තියෙන්නේ. මේ කොස් ගහ. ඔය වැටියෙන් පල්ලෙහා මේ අර ගිලියන් ගහ තියෙනවා. ඔතනින් ඔහම අතනින් ඒ ගඟට හොඳේ. අර දුරියනුත් තියෙන කතාවක් ගත්තනේ දැම්ම ගත්තනේ. ඊළඟ ගෙඩි හැදේ. ගස් තුනක් දුරියන් තියෙන. අපේ බඩු තියෙන්නේ. ගෙඩි තියෙන එකයි මං කිව්වේ. දැම්ම කොහෙද දෙන්නේ? තව කාලයක් තියෙනවා. ඔව්. මොකද්ද මේ? අපේ ගහේ ගෙඩි 250ක් විතර හැදිලා ගෙඩි 150ක් විතර බිම. මේ වගේ ලොකු ගෙඩි ඔක්කොම බිම. ආ රස්නෙට. ඔක්කොම වැටිලා. හැලෙනවා හැලෙනවා. ගස් තුනක් තියෙන බඩු. දුරියන් තියෙනවනේ. ඔය බලන්න මේකට පේනවද කියලා බලන්න. තියෙන පේනවා. ඔව් පේන පේන. ගෙඩි හැදිලා නෑ ඇත්තටම. ඔය මේ සැරේ අඩු ගිය සැරේ හොඳට හැදුනා. මම මේ මේක මේ මෙහා ගත්ත දෙන්නේ හරියට ආවේ. එහෙම? වෙන්නේ නැහැ ඉතින් ඔතෙන් උඩ වෙන්නේ නැහැ. මේක දළු කිලෝ කීයක් විතර කඩනවද? සතියට. සතියෙන් දළු කිලෝ 100 පනින කඩන. හ්ම්. 100ට වැඩිය කියන්නේ වැටෙනවා. මේ දැන් සුද්ධ කරන්න ඕනනේ ගොඩක් කැලේ වෙලානේ. හ්ම්. සාත්තු කරන්නේ නේ. සාත්තුවක් මේ අර දුරියන් ගහක් තියෙ. ඔව් ඔව්. එතකොට දුරියන් ගස් තුනක් තියෙනවා. ඉඩම නම් හොඳයි හැබැයි. ඈ? තුනයි හතරක් තියෙනවා. දුරියන්ම නේ තියෙන්නේ අම්මට. ඒ මෙතනක් තියෙන දුරියන් ගහ. අර අතනින් මායෙම තියෙන්නේ නේ. දෙහි ගස් තියෙනවා, කෙසෙල් දුරියන් මේ දුරියන් ගහේ තන ගෙඩි තියෙන කොට. ආ ඒකක් තියෙනවා. ගෙඩිත් තියෙනවා. දුරියන් ගස් තියෙනවා. මේකේ තියෙන හොඳට. 1 2 කොස් ගස් තියෙනවා. ආ දුරියන් ගස් හතරක් තියෙනවා. දුරියන් නම් කට හැකි නේ. ඒ දුරියන් කට හැකි. ඔව් නේ. ඉවර කරන්න ඕන ඒක. ඔව් නේ. දැන් එක ගෙඩිය වැටෙනකොට හොරු ඊට පහුවෙන්ද කඩලා. මම උදේ 6 6ට ඇවිල්ලා ඔක්කොම කඩලා ගෙඩි හතරෙන් මහත්තයා හුලන්නේ. ගස් හතරක් තියෙනවා. අර ඇහෙත් ගෙඩි හැදෙන. ඒකේ තියෙන ගෙඩි ගෙඩි තියෙනවා. යා මට පරක්කු වෙන්නේ. යා යා අපිට පරක්කු වෙනවා. වතුර තියෙනවනේ. ඒවා ඉතින් දෙයක් කරන්න. නෑ කියා කරනවා වහිනකොට. ඔව් නේ. ඉතින් ඔය තියෙන ගම්මිරිස් තියෙන ඔක්කොම මේකේ තියෙන තොරප්පු. ඔව්. සින්නක් කරේ. ඉඩම නම් හද සුපිරියට හදලා ගතයි. ඒකනේ ඒක කරන්න නැහැ ඉතින්. සාත්තු කරන්නේ නැහැ. ඔක මිනිස්සු එපා වුණාම තමයි විකුණන්නේ. මේ පාර දිගේ ඉඩම. අර පොල් ගස් තුනක් තියෙනවනේ. දුරියන් ගස් හතරයි පොල් ගස් තුනයි කොස් ගසුත් තියෙන්නේ. ගම්මිරිස් තියෙනවනේ. කුරුඳුත් තිබිලා කපලානේ. ආයින් වල. පොල් තියෙන කුරුඳු තියෙන ගම්මිරිස් තියෙන තේ තියෙන. දුරියන් තියෙන තාම පුවක් තියෙන. මේ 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 අර මෙතන මෙතන පාරක් තියෙනවා. ඒ මිඩම මේ පැත්තෙන් පාරක් නේ. ප්‍රධාන බස් පාර කිලෝමීටර් 500ක් නෑ. නෑ ඔව්. ආ කණු දාලා මායිම් පැහැදිලි. මේක සම්පූර්ණ අක්කර දෙකයි නේ. පාර දිගේ ඉඩම..